2020 26 වෙනි බහුවර්ණ ප්‍රශ්නය. කෙල්වින් 298 දී සම්මත හයිඩ්‍රජන් ඉලෙක්ට්‍රෝඩයක් සම්මත මැග්නීසියම් ඉලෙක්ට්‍රෝඩයක් සහ ලවණ සේතුවක් භාවිතයෙන් ගොඩනගන ලද සම්මත ගැල්වානි කෝෂයක් පහත් සඳහන් කුමක් මගින් නිවැරදිව දැක්වෙයිද? එතකොට ඉලෙක්ට්‍රෝඩ දෙක සම්මත මැග්නීසියම් ඉලෙක්ට්‍රෝඩය සහ සම්මත හයිඩ්‍රජන් ඉලෙක්ට්‍රෝඩය. විද්‍යුත් රසායන ශ්‍රේණිය අනුපිළිවෙල සලකපුවාම සම්මත මැග්නීසියම් ඉලෙක්ට්‍රෝඩයට වඩා පහළින් තමයි සම්මත හයිඩ්‍රජන් ඉලෙක්ට්‍රෝඩය තියෙන්නේ. එතකොට විද්‍යුත් ධාරාවක් ලබා ගන්න අවස්ථාවේදී ඔක්සිහරණය වෙන්නේ සම්මත හයිඩ්‍රජන් ඉලෙක්ට්‍රෝඩය. එතකොට ඔක්සිකරණය වෙන්නේ විද්‍යුත් ධාරාව ලබා ගන්න අවස්ථාවේදී සම්මත මැග්නීසියම් ඉලෙක්ට්‍රෝඩය. එතකොට ඔක්සිකරණය වෙන ඉලෙක්ට්‍රෝඩය තමයි ඇනෝඩය වෙන්නේ. එතකොට ගැල්වානි කෝෂයක සම්මත අංකණය ලියනකොට ඉස්සෙල්ලාම ලියන්නේ ඇනෝඩය. මැග්නීසියම් දෙක දනයන බවට පත්වීම තමයි විද්‍යුත් ධාරාවක් ලබා ගන්නා විට ඇනෝඩයේදී වෙන්නේ. මැග්නීසියම් දෙක දනයන ජලීයයි සාන්ද්‍රණයේ ඝන ඩෙසිමීටර මවුල 2යි. ලවණ සේතුව එතකොට ඔක්සිහරණය තමයි කැතෝඩයේදී සිද්ධ වෙන්නේ. එතකොට සම්මත හයිඩ්‍රජන් ඉලෙක්ට්‍රෝඩයේ ද්‍රාවණයේ පවතින H දනයන හයිඩ්‍රජන් වායුව බවට ඔක්සිහරණය වෙනවා. හයිඩ්‍රජන් වායුව පවතින්නේ ප්ලැටිනම් මත. හයිඩ්‍රජන් වායුවේ පීඩනය වායුගෝල 1යි, H ධනායන සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 1යි. ඒතර මෙන්න මේ විදිහට තමයි සම්මත හයිඩ්‍රජන් ඉලෙක්ට්‍රෝඩය සහ සම්මත මැග්නීසියම් ඉලෙක්ට්‍රෝඩය පාවිච්චි කරලා සකස් කර ගන්නා ලද ගැල්වානි කෝෂයේ සම්මත අංකණය ලිවිය යුත්තේ. එතකොට පළවෙනි පිළිතුරට දීලා තියෙන ප්‍රකාශනය මේ ප්‍රකාශනයේ සමග ගැලපෙනවා. පොඩි වෙනසක් තියෙනවා. හයිඩ්‍රජන් වායුවේ පීඩනය වායුගෝල 1යි කියන එක සඳහන් වෙලා නැහැ. ඒ ඇරුණහම පළවෙනි පිළිතුරට දීලා තියෙන අංකණය අදාළ ගැල්වානි කෝෂයේ සම්මත අංකණය කියලා සලකන්න පුළුවන්. ඒ නිසා ප්‍රශ්න නිවැරදි පිළිතුර අංක 1.